අයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ අලුත් වටින පාඩමක් අරන් ආවා මගේ හැම යාළුවෙක්ම වෙනුවෙන්. යාළුවෝ කියන්නේ ඉතින් මගේ හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම කෙනෙක්ම වෙනුවෙන්ම තමයි මම මේ වටින පාඩම අරන් ආවේ. අදත් මම ඉංග්‍රීසි වචන ටිකක් කියලා දෙනවා. ඒ ඉංග්‍රීසි වචන දාලා ලස්සන වාක්‍ය තුනකුත් කියලා දෙනවා. ඉතින් මේව හැමදාම කියනවා වගේ පොත්වලට සීමා කරන්න එපා. පුළුවන් තරම් මේව ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් එහෙම කට ඇරලා කතා කරේ නැතුනොත් අපිට කවදාවත් මේ ඉංග්‍රීසි නම් කතා කරගන්න බැරි වෙනවා. ඒකින්ද පුළුවන් තරම් වැරදි මම කියලා දීලා තිනවා මේ බ්‍රෝකන් විදියට බ්‍රෝකන් ඉංග්‍රීසි පාවිච්චි කරලා කොහොමද ඉංග්‍රීසි කතා කරන්න කියන එක. ඕන කෙනෙක්ට ඒක කරන්න පුළුවන්. හරි? ඒක දන්නේ නැත්තම් ඒ මගේ අදාළ වීඩියෝ එකට ගිහිල්ලා ඒ දේ හොඳට ස්ටඩි කරගන්න කොහොමද ඒ දේ කරන්න කියලා. කියන්නේ කැඩි කොහොම හරි කතා කරන්න. දන්න ඉංග්‍රීසි වචන ටික දාලා කතා කරන්න. ඉතින් මේ කියලා දෙන වාක්‍ය උනත් මේවා සම්පූර්ණ හරියට කතා කරන්න බැරි වෙන්න පුළුවන්. එකපාරට ඒවා බෑ. ඉතින් ඒවා කැඩි හරි කමක් නැහැ කතා කරන්න. බ්‍රෝකන් විදියට පුළුවන් තරම් ඒවා කට ඇරලා කතා කරොත් හිතින් නෙමෙයි කට ඇරලා මේවා ප්‍රැක්ටිස් කරන්න. කට අරින්න හොඳ සද්දෙන් තමන් ඉන්න ගෙදර හොඳ සද්දෙන් කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳට ඔළුවේ තියාගන්න ඕනේ. ඉතින් දෙයක් මතක් කරන්න තියෙනවා මගේ නම් ඉරුවෙනි සචිත්‍ර කරන Real Start YouTube channel එකට ගියොත් තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදෙන්න ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන්. යන්නේ channel එකටත් අනිවාර්යයෙන්ම ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදෙන්න ඉංග්‍රීසි කතනේ හරියට උගන්වන්න පුළුවන්. ඉතින් එහෙනම් මම කියන්නම් අද මම මොනවද උගන්වන්නේ යන්නේ කියලා. වචන ටික මුලින්ම කියන්න. ඉංග්‍රීසි වචන ටික මුලින්ම කියන්න. මෙන්න මේවයි වචන. needy කියන වචනේ needy people. ඒ වගේම තව තියෙනවා educate කරනවා කියන එක මේව නම් දන්නවා. ඒ වගේම මේ crisis කියන එක ඕන තරම් මේ දවස්වල එන වචනය. හරි. ඊට පස්සේ තියෙනවා මේ possible කියන වචනේ. කොහොමද මේ වචන පාවිච්චි කරන්නේ? තව තියෙනවා process කියන වචනේ. ඊට පස්සේ තියෙනවා provide, ඊට පස්සේ transparent කියන වචනේ, ඒ වගේම benefits කියන වචනේ. ඊට පස්සේ තියෙනවා disconnect කියන වචනේ, connections ඔන්න ඔය වගේ වචන ටිකක් තියෙනවා. මේකෙන් ගොඩාක් ඒවා දන්නවත් ඇති. නමුත් ගොඩාක් කට්ටිය වචන දැනගත්තට මේවා වාක්‍යයක පාවිච්චි කරන විදිය තමයි දන්නේ නැත්තේ. ඉතින් අන්න ඒවත් අධිගණ ගන්න. මේ කියලා දෙන වාක්‍ය තුලින් හැම දෙයක්ම කරන්න බෑ. ඔයගොල්ලෝ පුළුවන් තරම් මේ තියෙන වාක්‍ය ටිකත් ඉගෙනගෙන ඊට පස්සේ Google එකේ search කරන්න මේ වචන දාලා තව example sentences. අන්න එතකොට තව දේවල් ඉගෙන ගන්න පුළුවන්. හරි. වැඩි කතාවක් නැහැ. එහෙනම් බලමු පළවෙනි වාක්‍ය මොකක්ද කියලා. පළවෙනි වාක්‍ය විදියට තියෙන්නේ it is possible to find out. needy people කියන්නේ මේ අසරණ මිනිස්සු කියන දේ. මේකෙන් දුප්පත් මිනිස්සු ගැන හොයන්න පුළුවන්ලු. it is possible. මේක කරන්න පුළුවන් කියන අදහසනේ. it is possible. හරි. it is possible to find out about needy people at the rural level. rural level ග්‍රාමීය මට්ටමින් මේ අසරණ ජනතාව ගැන හොයලා බලන්න පුළුවන්ලු. find out කරන්න පුළුවන්ලු. හරි. it is possible to find out about needy people at the rural level. and educate them. අන්න ඊට පස්සේ ඒගොල්ලෝ මොනව කරන්න පුළුවන්ද? එඩියුකේට් කරන්න පුළුවන්ලු. හරි? ඒගොල්ලෝ එඩියුකේට් කරන්න පුළුවන්ලු. එඩියුකේට් කරනවා. හරි? එඩියුකේට් them about this crisis. මේ crisis එක ගැන ඒගොල්ලෝ එඩියුකේට් කරන්න පුළුවන්ලු. ග්‍රාමීය මට්ටමේ අසරණ ජනතාව ගැන සොයා බලලා ඔවුන් මේ අර්බුදය ගැන එඩියුකේට් කරන්න පුළුවන්. එඩියුකේට් කරන්න පුළුවන් මේ අර්බුදය ගැන about this crisis. ග්‍රාමීය මට්ටමේ rural level එකේ. හරිද? මේ අසරණ ජනතාව මේ helpless people කියන්නත් පුළුවන්. හරිද? poor people ඊට පස්සේ මේ needy people ඔය කොහොම නිකන් එකම අදහසක් එන්නේ. තේරුණාද? අසරණයි කියන්නේ ඇත්තරමනේ තේරුණේ සල්ලි නැහැ මේ දවස්වල හරි ජීවත් වෙන්න හරි අමාරුයි. ඉතින් ඔන්න වගේ අදහසක් needy people. Right? It is possible to find out about needy people at the rural level and educate them about this crisis. වාක්‍ය දිගයි. නමුත් මේකේ තියෙන වචන ගොඩක් සරලයි. ටිකක් ඔයගොල්ලන්ට තේරෙන නියම් බර වචන කියලා නමුත් බරයි තමයි. ඒ වුණාට මේවා හරි සරලයි ඉගෙන ගත්තාම. මේවා ප්‍රැක්ටිස් කළම ඔලුවට දාගන්න කටපාඩම් කරලා ඔලුවට දාගන්න යන්න එපා. ඒක ප්‍රායෝගික නැහැ. not practical. හරි? බලමු. It is possible. ඉතින් මේකෙන් තව වාක්‍ය ඔයගොල්ලෝ හදන්න. It is possible to find out about needy people at the rural level and educate them about this crisis. හරි මේ about කියන්නේ ගැන කියන්නේ. මේ about කියන එක මාස ඕන තරම් දේවල් දාන්න. about him. හරි educate about him. ඔහු ගැන educate about the subject. මේ subject එක මේ විෂය ගැන educate තේරුණාද? අන්න එහෙම දාන්න. බලමු දෙවෙනි වාක්‍ය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන this process is done to provide benefits transparently. this process ඒ කියන්නේ මේ process එකේ ක්‍රියාවලිය කියන එක. this process මේ ක්‍රියාවලිය මෙම ක්‍රියාවලිය this process is done ඒ කියන්නේ මේ ක්‍රියාවලිය කරනවා කියන අදහස. this process is done to provide ලබා දෙන්න to provide මොනවද benefits ප්‍රතිලාභ
ප්‍රතිලාභ. ප්‍රතිලාභ ලබා දෙන්නලු this process is done. මෙම ක්‍රියාවලිය කරන්නේ process එක කරන්නේ මොකටද? ඒ කියන්නේ benefits ලබා දෙන්න. To provide benefits. ඉතින් කොහොමද මේ benefits ලබා දෙන්නේ? Transparently. විනිවිද භාවයෙන්. Transparently. Transparent කියන්නේ එහා මෙහා පේනවා. කියන්නේ විනිවිද පේනවා කියන අදහස. Transparently. විනිවිද භාවයෙන්. අන්න ඉගෙන ගන්න වචනේනේ. Benefits transparently. This process is done to provide benefits transparently. This process is done. මේ ක්‍රියාවලිය සිදු කරනවා කියන අදහස. This process is done. This process is done. This process is done to provide benefits. Transparently. මේ ක්‍රියාවලිය සිදු කරනවලු benefits දෙන්න provide කරන්න benefits. හරි? Transparently. ඔන්න ඔය වචන ටික ඉගෙන ගන්න. ඉතින් මම හිතනවා මේකේ ලොකු දෙයක් නැති වුණත් ලොකු වචන ටිකක් ඉගෙන ගන්න නැති. ලස්සන වාක්‍යයක් ඉගෙන ගන්න නැති. සමහරක් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ මොනවද? මේව අපිට පුළුවන් නේ. ඇයි මේව උගන්වන්නේ? පුළුවන් කෙනාට නෙමෙයි මම මේව උගන්වන්නේ. පුළුවන් කෙනා මේව බලන්න ඕනේ නැහැ. හරිද? Tamanට මේක අදාළත්වයක් නැත්නම් එහෙම බලන්න එපා. කාලේ අපරාධේ. ඉතින් ඒකින්ද බැරි කෙනා. හරිද? මුලින්ම ඉගෙන ගන්න කට්ටිය ඉංග්‍රීසි වලට ආසාව තියෙන කට්ටිය ඉගෙන ගන්න. හරිද? මේව දන්න කෙනෙක් ආපහු මේක බලන්න එපා. තේරුමක් වෙන්නේ නැහැ. හරි? එතකොට එයාට පුළුවන් Taman නොදන්න දේවල් බලන්න. ඉතින් සමහරක් වෙලාවට මට සමහර කට්ටිය කෝල් කරලා කියනවා ඉතින් මේව අපි දන්නවනේ. ඇයි උගන්වන්නේ කියලා. ඉතින් මට කියන්න තියෙන්නේ මම මේව උගන්වන්නේ නොදන්න කට්ටියට. ඉතින් නොදන්න කෙනා මේව බලන්න දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඉතින් Tamanට පුළුවන් Tamanට මේක තේරෙනවා නම් මේ වගේ දේවල් දන්නවා නම් Taman මේක ස්කිප් කරන්න. මේකෙන් අයින් වෙලා පොඩ්ඩක් වෙන දෙයක් බලන්න. Tamanගේ දැනුම වර්ධනය කරගන්න පුළුවන් දේවල් බලන්න. හැමෝගෙම දැනුම මට්ටම එක ගාන නෙමෙයි. පුළුවන් අය ඉන්නවා, බැරි කට්ටිය ඉන්නවා, හොඳටම බැරි කට්ටිය ඉන්නවා, හොඳටම පුළුවන් කට්ටිය ඉන්නවා. ඉතින් Taman තේරුම් අරන් බලන්න Tamanට අදාළ දේ මොකක්ද කියන එක. කාලේ කවදාවත් අපතේ යවා ගන්න එපා. තේරුණාද? right. එහෙනම් බලමු. අන්න ආපහු එක සැරයක් කියන this process is done to provide. මේවා අනිත් එක pronounce කරන්න ඉගෙන ගන්න හොඳට. වචන හොඳට උච්චාරණය කරන්න. හැබැයි මේවා නිකන් මේ අර හිමින් කිව්වොත් this process is done to provide. එහෙම බෑ. සමහර කට්ටිය හිතින් කියන ගොඩාක් කට්ටිය 99%ම කරන්නේ මේ හිතින් කරනවා. වීඩියෝ එක බලලා හිතින් කියවනවා. එහෙම බෑ. මොකද්ද කරන්න ඕනේ? කට හොඳට අරින්න open your mouth properly. හොඳට කට අරින්න සද්දෙන් කතා කරන්න. තේරුණාද? This process is done to provide benefits transparently. ඔන්නෝම් ප්‍රැක්ටිස් කරන්න. බලමු තුන්වෙනි වාක්‍යය මොකද්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ it has been decided on a passive voice යන්නේ it has been decided. තීරණය කළා තියෙනවා. තීරණය කරා නම් it was decided. තීරණය කළා. තීරණය කළා තිබ්බා. It had been decided. තීරණය කරાવી. It will be decided. තේරුණාද? මේක මේ it කියලා දැම්මම මේ ඒක කියලා එන්න ඕනේ නැහැ මෙතනට. හරි? තීරණය කරනවා. හරි අපි කියමුකෝ තීරණය කළා තියෙනවා ට්‍රිප් එක යන්න. තීරණය කළා තියෙනවා. It has been decided. අන්න එහෙම දාලා වාක්‍ය සම්පූර්ණ කරන්න. right? තීරණය කරાવી. It will be decided. දැන් මෙතන මොකක්ද තියෙන්නේ? It has been decided not to disconnect. It has been decided තීරණය කළා තියෙනවා not to disconnect. දැන් මේ කනෙක්ට් කරනවා කියන සම්බන්ධ කරනවා disconnect ඒ කියන්නේ විසන්ධි කරනවා කියන අදහසනේ. දැන් ඔයගොල්ලෝ දන්නවා electricity supply එක ඒ වගේම water supply එක ඊට පස්සේ mobile connection එක telephone connections ඔනෝව අපිට කනෙක්ට් කරන්න පුළුවන් ඒ වගේම disconnect කරන්නත් පුළුවන් නේ. ඉතින් ඔන්න වගේ දෙයක් ගැන තමයි මේ කතාව වෙන්නේ. It has been decided not to disconnect. විසන්ධි නොකිරීමට තීරණය කළා තියෙනවා. විසන්ධි කිරීමට නෙමෙයි. විසන්ධි නොකිරීමට. ඒ කියන්නේ විසන්ධි කරන්නේ නැහැ කියලා තීරණය කළා තියෙනවා. දැන් මෙතන තිබ්බොත් විසන්ධි කරන්න තීරණය කළා තියෙනවා කියලා it has been decided to disconnect. It has been decided to disconnect. ඒ කියන්නේ විසන්ධි කිරීමට තීරණය කළා තියෙනවා. දැන් මෙතන තියෙන්නේ විසන්ධි කිරීමට නෙමෙයි විසන්ධි නොකිරීමට තීරණය කළා තියෙනවා. ඒ කියන්නේ විසන්ධි කරන්නේ නැහැ කියලා තීරණය කළා තියෙනවා. It has been decided not to disconnect. It has been decided not to disconnect. It has been decided not to disconnect. මොනවාද මේ විසන්ධි කරන්නේ නැහැ කියලා තියෙන්නේ? The water supply. ජල සැපයුම. ජල සැපයුම විසන්ධි කරන්නේ නැහැ කියලා තීරණය කළා තියෙනවලු. Water supply connections. ඒ කියන්නේ ජල සැපයුම් සම්බන්ධතා කියන අදහස. කොහෙද? Of the schools. ඉස්කෝලවල පාසල්වල කියන්නේ ජල සැපයුම් සම්බන්ධතා විසන්ධි කරන්නේ නැහැ කියලා නොකිරීමට තීරණය කළා තියෙනවලු. මොන ඉස්කෝලවලද? Connections of the schools on සම්බන්ධ වෙනවා that again that have not paid their water bills. මේ schools කියන එක තමයි විස්තර කරන්නේ. මොන ඉස්කෝලද? මේ schools that again සම්බන්ධ වෙනවා have not paid their water bills. ඒ කියන්නේ ජල ගාස්තු කියන්නේ ජල බිල්පත් ගෙවපු නැති ඉස්කෝල. දැන් මුලින්ම කිව්වා
තීරණය කරලා තියෙනවලු ඉස්කෝලවල ජල සැපයීම සම්බන්ධතාව විසන්ධි කරන්නේ නැහැ කියලා තීරණය කරලා තියෙනවලු. මොන ඉස්කෝලවලද? schools that have not paid their water bills. ජල බිල් පද ගෙවපු නැති ඉස්කෝලවල. ඒ කියන්නේ සරලවම වතුර බිල ගෙවපු නැති ඉස්කෝලවල මෙන්න කනෙක්ෂන් එක water supply එක ඩිස්කනෙක්ට් කරන්නේ නැහැ කියලා තීරණය කරලා තියෙනවලු. ඉතින් මේ දවස්වල හැමෝටම අමාරු, ඉස්කෝලවලටත් අමාරු, අපිටත් අමාරුයි, හැම මිනිස්සෙක්ටම අමාරුයිනේ. ඉතින් අමාරුයි. ඉතින් ඒකට සහනයක් තමයි මේ දෙනම කියන්නේ. ඉතින් හැමෝම අමාරුයිනේ ජීවත් වෙන්නේ මේ දවස්වල. ඉතින් අමාරුයි කී ඉඳලා හරියන්නේ නැහැ. මොනවා හරි දෙයක් ඉගෙනගෙන ඉහළට යන try කරන්න. අපි හැමෝම මේක තමයි කරන්න ඕනේ. තේරුණාද? අමාරුයි කී ඉඳලා හරියන්නේ නැහැ. මොනවා හරි දෙයක්. ඉතින් ඒකයි මම මේ help එකක් දෙන්නේ. ඉංග්‍රීසි ටික හරි ඉගෙන ගන්න. මේ භාෂාව පුළුවන් වුණොත් ඔයාට ගොඩාක් තැන් වලට යන්න පුළුවන් නේ. ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ලොකු පරාසයක් තියෙනවා. ඔයාට මේ ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක පුළුවන් වුණොත්. හැබැයි අපි කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන්ම ඉගෙන ගන්න ඕනේ. ඕනුත් ඉගෙන ගමුකෝ පස්සේ. එහෙම වෙනකන් ඉන්න එපා. මේක කවදා කොහෙදි මොන තැනදී ඕන වේද දන්නේ නැහැ. එහෙම ඕන වෙනකොට ඔයාට මේක බැරි නම් වැඩකුත් නැහැ නේ. ඉතින් මේ දවස්වල ගොඩාක් මගේ ක්ලාසස් වලට එනවා රට යන කට්ටිය. ඉංග්‍රීසි ටික හදා ගන්න. පොඩි පණිවිඩයක් දෙන්න, පොඩි උපදේශයක් දෙන්න. හරිද? පන්ති ආවට කමක් නැහැ. නමුත් උපරිම කැපවීම තියෙන්න ඕනේ. දවසකට අඩුම ගානේ පැය දෙකක්වත් වෙන් කරන්න ඕනේ. හැමදාම දවසකට පැය දෙකක්වත් වෙන් කරන්න ඕනේ. මගේ පන්ති එනවා නම් මම ඒක මුලින්ම කියලාමයි ගන්නෙ. මොකද ගොඩාක් කට්ටිය එනවා පන්තියට එනවා. නිකන් ඔහේ ඉන්නවා. ඊට පස්සේ නිකන් ඉන්න ඉතුරු දවස් ටික. එහෙම බෑ. Tamanට කැප වෙන්න පුළුවන් නම් මගේ පන්ති විතරක් නෙමෙයි මම කියන්නේ. ඒ කියන්නේ කතා කරන්න ඉගෙන ගන්න. මේ ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න කොයි හරි පන්තියකට යනවා නම් ඒ පන්ති දවසට අමතරව ඉතුරු දවස් හැම ටිකේම දවසකට පැය දෙක තුනක් හරි ගත කරන්න පුළුවන් නම් තමයි මේ වැඩේ කරගන්න පුළුවන්. හොඳට හැමදාම මේ භාවිතේ තියෙන්න ඕනේ. නැතුව මේ පොත්වල ලියලා වැඩක් නැහැ. මගේ පන්ති වල කොහොමත් පොත්වල ලියන්නේ නැහැ. නමුත් මම කියන්නේ මගේ පන්ති වගේම ඕන තරම් හොඳ ක්ලාසස් තියෙන ලංකාවේ. හරි. කොහේ ගියත් කමක් නැහැ. තමන්ගේ කට අරින්න. එතන ගුරුවරයා නෙමෙයි කතා කරන්න ඕනේ. තමන් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. තේරුණාද? ගෙදරදී තමන් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තරම්. සමහර කෙනෙක්ට හිතේ ඉතින් මේ බයිලා කියවනෝ මේවා මේ හැමදාම කියවන දේවල්නේ. ඉතින් මට මේ හැමදාම මේ දේ කියන්න ඕන වෙන්නේ ඇයි? කොච්චර කිව්වත් මේක වෙන්නේ නැති හින්දා. මට ඕනේ හැමෝම ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් ඒකින්ද මම කියන්නේ කොයි හරි පන්තිකට යන්න, ඉගෙන ගන්න. පුළුවන් තරම් මේ භාෂාව හදා ගන්න. තමන්ට පන්ති යන්න බැන්න නම් ගෙදර ඉඳන් හරි හදා ගන්න. හරි පන්ති ගියත් ගෙදර ඉඳන් හදාගත්තත් හරියට වැඩේ කරන කෙනාට පන්ති යන්න ඕන කියලා දෙයක් නැහැ. ගෙදර ඉඳන් ලස්සනට හදා ගන්න පුළුවන්. මේ YouTube එක තියෙනවා, ඉන්ටර්නෙට් එක තියෙනවා. තමන් හොඳට මොලේ කල්පනා කරලා වැඩ කරනවා නම් මේ දේවල් ටික හොඳටම කරගන්න පුළුවන් ගෙදර ඉඳන්. තේරුණාද? පන්ති ගියත් ගෙදර හිටියත් වැඩේ කරගන්න පුළුවන්. තේරුණාද? ඔන්න ඔය දේවල් ටික හොඳට මොළවේ තියාගන්න. ඉතින් මම හිතනවා අදත් වටින වාක්‍ය ටිකක්, වටින වචන ටිකක් තමන්ගේ ජීවිතයට එකතු කරගත්ත කියලා ඉංග්‍රීසියෙන්. ඉතින් ඒ වගේම වටින උපදේශ ටිකක් හම්බුණා කියලාත් හිතනවා. මොන හරි දෙයක් මගෙන් අහගන්න තියෙනවා නම් සඳුදා ගහවද උදේ 11යි දවල් 1යි අතර කෝල් එකක් දෙන්න. මම දන්න දේවල් මේ පාඩම් වල මොන හරි දෙයක් තියෙනවා නම් අහගන්න පුළුවන්. එහෙනම් ලබන සතියේ අලුත් මේ වගේ වටින පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, හැම වැඩිහිටියෙක්ම, හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්නවානේ.